තිත්ත වුණත් මේ තමයි ජීවිතේ ඇත්ත. ඔයා කිසිම කෙනෙක් අතාරින්න නැති වුණාට ඒ හැමෝම ඔයාව අතාරිනවා. කඳුළු හංගගෙන හිනා වුණාම මිනිස්සු හිතනවා ඔයා ගලක් කියලා. ඔවුන් වැටෙන වෙලාවට ඔයා ඔවුන් ළඟ හිටියට ඔයා වැටුණ වෙලාවට ඔයාට ඉන්නේ ඔයා විතරයි. අධික ආදරේ අන්තිමට අධික වේදනාවක් වෙලා ඔයාට ඔයාවම නැති කරනවා. ඔයා මිනිස්සුන්ට ඔයාව දැනගන්න ඉඩ දුන්නාම අන්තිමට ඔවුන් ඔයාව වැරදියට තේරුම් ගන්නවා. ඔයා හැමදාම තවත් කෙනෙක් වෙනුවෙන් ශක්තියක් වුණාට ඔයාට ශක්තියක් ඕන වෙලාවට ඔයා තනි වෙනවා. ඔයා කිසිම කෙනෙක්ට බිඳෙන්න ඉඩ දෙන්නේ නෑ. ඒත් ඔයා නිහඬව බිඳිලා ගියාම කවුරුත් ඒක දකින්නෙත් නෑ. ආදරය කරනකොට ප්‍රශ්නයක් ආවහම සමහර මිනිස්සු කරන ලේසිම දේ තමයි ඔයාව අතහරින එක. ජීවිතේ එකට ඉන්න ප්ලෑන් කරපු කෙනාව දවසක වෙන කෙනෙක්ට පරිත්‍යාග කරලා ඔයාට තනි වෙන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයා හොඳ කෙනෙක් කියලා හිතුවත් හොඳම ප්‍රතිඵල ලැබෙයි කියලා කවදාවත් හිතන්න එපා.